Officially welcomed the Prime Minister of India, Narendra Modi, who arrived in Sri Lanka last evening from Bangkok, Thailand, after attending the BIMSTEC summit which was held in Bangkok recently. And at the same time, the Prime Minister, Narendra Modi, will be formally welcomed today at the Independence Square premises. Following that, there will be several key discussions held, MOUs signed and infrastructural projects launched, and this will further strengthen the bilateral relationship between the two nations. Sri Lanka and India shares a very deep-rooted history of cultural, economic and diplomatic ties spanning centuries. This official state visit is all about that. The theme of the state visit is centuries of friendship, commitment to a prosperous future. So we are right now awaiting the arrival of the Prime Minister of India, Narendra Modi, who will be officially welcomed at the Independence Square premises. Chaminda? සේවස් මිතුදමක සෞභාග්‍යමත් අනාගතයකට බැඳීමක් යන තේමාවෙන් යුතුවයි ඉන්දියා අග්‍රාමාත්‍යවරයාගේ මෙවර ශ්‍රී ලංකා සංචාරය සිදුවන්නේ. ඒ ශ්‍රී ලංකා ජනාධිපති අනුර කුමාර දිසානායක මහතා ජනාධිපති ධූරයට පත්වීමෙන් පසුව ඉන්දියාවේ එතුමා මුල්ම සංචාරය සිදු කළේ විදේශ රාජතාන්ත්‍රික සබඳතාව වෙනුවෙන්. ඒ රාජතාන්ත්‍රික සාකච්ඡාවලදී ඉන්දියා අග්‍රාමාත්‍යවරයාට කර ආරාධනයකට අනුවයි ඉන්දියා අග්‍රාමාත්‍යවරයා මෙවර ශ්‍රී ලංකාවට පැමිණියේ. මෙහිදී ශ්‍රී ලංකාවේ ආර්ථික ක්ෂේත්‍රය හා සම්බන්ධව විශේෂ කරුණු ගණනාවක් කෙරෙහි මූලික වශයෙන් දෙරටේ අවධානය යොමු තිබෙනවා. ඒ අතර ඩිජිටල්කරණය, සෞඛ්‍ය, ආරක්ෂණ, සෞඛ්‍ය ආදී වශයෙන් බලශක්ති මේ ආදී වශයෙන් විවිධ ක්ෂේත්‍ර හා සම්බන්ධ විවිධ කටයුතු කිහිපයක් සිදු කිරීමට මෙම සංචාරයේදී දෙරටේ නායකින් සහ නියෝජිතින් බලාපොරොත්තු වෙනවා. ඉන්දියා අග්‍රාමාත්‍යවරයා සමග එරට විශේෂ නියෝජිත පිරිසක් මේ සඳහා සහභාගී වෙනවා. එරට විදේශ අමාත්‍යවරයා, එවැගේම ආරක්ෂක ලේකම්වරයා ඇතුළු විශේෂ නියෝජිත පිරිසක් මෙම සංචාරය සඳහා එක්ව සිටින බවයි වාර්තා වුණේ. ඒ සියලු දෙනා සමග මෙම සංචාරයේදී ශ්‍රී ලංකාවේ අනාගතය ඉලක්ක කරගත්ත එවැගේම ඉන්දියා ආර්ථිකය, ශ්‍රී ලංකා ආර්ථිකය කෙරෙහි සුබවාදී බලාපොරොත්තු රාශියක් ඇති කර ගන්නට පුළුවන්. දෙරටේ මිත්‍රශීලී සහ සම්බන්ධතා වඩාත් වර්ධනය කරන හමුවක් විදිහට මේ දෙරටේ රාජ්‍ය නායක හමුව පිළිබඳව අපට හඳුන්වන්නට පුළුවන්කමක් තියෙනවා. විශේෂයෙන්ම ඉන්දියා රජය සහ ශ්‍රී ලංකාව අතර ඓතිහාසිකව පැවති මිත්‍රශීලී සබඳතා ලංකාවේ ආර්ථිකය ගොඩනැංවීම සඳහා අවශ්‍ය බොහෝ අවස්ථාවලදී ලංකාවේ සමාජය එවැගේම අපේ රටේ ජනතාවට දැනුණු විවිධ වූ විපත් හමුවේදී එවැගේම තවත් අයෙකුගේ රැකවරණය ඕන වුණු මොහොතේදී ඉන්දියාව ප්‍රමුඛ කාර්යයක් ඉටු කළ රාජ්‍යයක් ලෙස හඳුන්වන්නට පුළුවන්. ලෝකයේ මෑත කාලයේ නැගියන ආර්ථිකයක් සහිත රාජ්‍යයක් විදිහට ඉන්දියාවත් ශ්‍රී ලංකාවත් අතර පවතින ඒ මිත්‍රශීලී සබඳතාවන්හි වඩා යහපත් ඵල, වඩා සාධනීය ඵල ශ්‍රී ලංකාව සතු කර ගැනීමේ බලාපොරොත්තුව මේ අතර සිදුවන බව අප ඔබට සඳහන් කරන්නට අවශ්‍යයි. ඒ සියලු දේවල් පිළිබඳව අද මේ නිල පිළිගැනීමෙන් අනතුරුව දෙරටේ රාජ්‍ය නායකින් අතර සාකච්ඡාවක්, ඒ වගේම විශේෂ නියෝජිතින් අතර පැවැත්වෙන සාකච්ඡාවට ගණනාවක්, ඒ වගේම විවිධ ගිවිසුම් ගණනාවක් අත්සන් තැබීමක් සිදුවනවා ඇති. ඒ වගේම ඉන්දියා අග්‍රාමාත්‍යවරයා මෙරට සංවර්ධන ව්‍යාපෘති කිහිපයක් නිල වශයෙන් විවෘත කිරීමටත් නියමිතව තිබෙනවා. ඒ වගේම අනුරාධපුර ජයශ්‍රී මහ බෝධීන් වහන්සේ වැඳ පුදා ගැනීමටත් එතුමා සහභාගී වෙන බවයි මේ වන විට අපට දැනගන්න ලැබී තිබෙන්නේ. ඒ සියලු කාර්යයන් සිදු කරන්න ඉන්දියාවෙන් ලංකාවට ආපු ඉන්දියා අග්‍රාමාත්‍යවරයාට රාජ්‍ය උපරිම ගෞරවය පිළිගැනීම නිල වශයෙන් හිමි වේ යුතුයි. ඒ නිල පිළිගැනීමේ උත්සවය වෙනුවෙන් අපට දකින්න ලැබෙනවා කොළඹ 7 නිදහස් මන්දිර පරිශ්‍රය ආශ්‍රිතව විශේෂම යුද හමුදා උත්තමාචාර්යයක්, ඒ වගේම සම්මාන වෙඩිමුර සහිතව අග්‍රාමාත්‍යවරයා පිළිගැනීමත්, ඒ වගේම දෙරටේ අමාත්‍යවරුන් ඇතුළු නියෝජිතින් පිළිගැනීම සඳහා අවශ්‍ය සියලු කටයුතු මේ පරිශ්‍රය ආශ්‍රිතව සිදු වෙමින් පවතින බව. එවෙනුවෙන් වූ සියලු තොරතුරු ජාතික රූපවාහිනිය ඔස්සේ ඔබට මෙලෙස සජීව ලෙස විකාශය කරන්න අප දිගින් දිගටම සැදී පැහැදින්නවා. இலங்கை திருநாட்டுக்கும் இந்திய திருநாட்டுக்கும் இடையிலான உறவு இன்று நேற்றல்ல, நூற்றாண்டு காலங்கள் பழமையான ஒன்றாக அமைந்திருக்கின்றது. மன்னர் காலத்திலிருந்து தொடர்கின்ற இந்த நட்புறவு இப்பொழுது மிகவும் சிறந்த முறையிலே வளர்ச்சி பெற்றிருப்பதை நாங்கள் நினைப்படுத்துகின்றோம். அந்த வகையிலே குறிப்பாக இலங்கையினுடைய பொருளாதார அபிவிருத்தி என்பது மிக மிக இன்றியமையாத ஒன்றாக இருக்கின்றது. இது ஒரு பக்கம் இருக்க, இந்தியாவுக்கு பொருத்தமான சிறந்த நம்பகரமான ஒரு பங்காளர் தேவை என்பதும் மற்றும் ஒரு இந்தியா பக்கம் இருக்கின்ற தேவையாக இருக்கின்றது. ஆகவே இந்த இரண்டு தேவைகளும் ஒன்றித்து சங்கமிக்கின்ற பகுதியாக இந்த விஜயம் அமையும் என்பதில் மாற்று கருத்துக்கு இடமில்லை. ஆகவே இந்தியாவோடு இணைந்து பொருளாதாரத்தை மீண்டும் கட்டியெழுப்பக்கூடிய வகையிலான சிறந்த ஒரு முயற்சியாக இது அமையும் என்பதில் நாங்கள் எதிர்பார்க்கின்றோம். அந்த வகையிலே இலங்கையினுடைய பல துறைகளுக்கு ஒத்துழைப்பு வழங்கியிருக்கின்ற இந்திய
பேரரசு. விசேஷமாக 2023ஆம் ஆண்டில் நாங்கள் சர்வதேச நாணய நிதியத்தில் கடன் பெற முயற்சித்த பொழுது அந்த ஒப்புதலுக்கு கையொப்பமிட்ட முதலாவது நாடாக இந்திய நாடு அமைந்திருக்கின்றது. இலங்கையினுடைய பொருளாதாரம், கல்வி, பாதுகாப்பு, சுகாதாரம் என பல துறைகளுக்கு கரம் கொடுத்த நாடாக இந்திய நாடு அமைகின்றது. இந்தியாவுக்கும் இலங்கைக்கும் இடையிலான நட்பு இன்று நேற்றல்ல, பழங்காலம் தொடர்கின்றது. பௌத்த மதம், விஜயனுடைய வருகை, பாலி மொழி, ராமாயணம் என்கின்ற பல துறைகளில் வரலாற்று பின்னணியை கொண்டதாக இந்திய இலங்கை நட்புறவு அமைந்திருக்கின்றது. அதே போலத்தான் இலங்கையினுடைய பல பொருளாதார அபிவிருத்தி செயற்திட்டங்கள் பிரதமர் நரேந்திர மோடி அவர்களுடைய வருகையின் பின்னதாக தொடரும் என்பது எங்களுடைய எதிர்பார்ப்பாக அமைந்திருக்கின்றது. விசேடமாக சம்பூர் மின் உற்பத்தி நிலையம் அங்குரார்ப்பணம் செய்து வைக்கப்படல், அத்தோடு 5000 மெட்ரிக் டன் களஞ்சிய சாலை தம்புள்ளகில் உருவாக்கப்படல் மற்றும் 5000 மதத்தலங்களிலுடைய கூரைகளிலே மின்கலங்கள் ஆன்லைன் ஊடாக அங்குரார்ப்பணம் செய்து வைத்தல் என்கின்ற செயற்பாடுகள் இடம்பெறவிருக்கின்றது. அதேபோல நாளைய தினம் அனுராதபுரத்தில் இருக்கின்ற மிகவும் சிறப்புமிக்க ஸ்ரீமகா போதி இந்த வணக்கஸ்தலத்துக்கு சென்று அவர் வழிபாடுகளில் ஈடுபடுவதும், அத்தோடு விசேடமாக அதன் பின்னதாக மகவ அனுராதபுர ரயில் நிலையத்தில் சமீட்சை கட்டமைப்பை அங்குரார்ப்பணம் செய்து வைக்கின்ற முக்கியமான நிகழ்வுகளில் பாரத பிரதமர் நரேந்திர மோடி அவர்கள் பங்கேற்கவிருக்கின்றார்கள். இந்த வருகையானது சர்வதேசம் உற்று பார்க்கின்ற ஒரு முக்கியமான விடயமாக அமைந்திருக்கின்றது. காரணம், பொருளாதார அபிவிருத்தியை நோக்கி பயணித்துக் கொண்டிருக்கின்ற இலங்கை அதனுடைய அடுத்த கட்ட நகர்வு தொடர்பாக அனைத்து நாடுகளும் பார்த்துக் கொண்டிருக்கின்ற தருணத்தில் இந்தியாவோடு கரம் கோர்த்து இலங்கையும் பொருளாதாரத்தில் அபிவிருத்தியும் அடையும் என்பதே அனைவருடைய எதிர்பார்ப்பாகவும் அமைந்திருக்கின்றது. அதன் பிரகாரமே பாரத தேசத்தினுடைய கௌரவ பிரதமர் நரேந்திர மோடி அவர்களுடைய வருகை இம்முறை அமைந்திருக்கின்றது. As German did mention, Sri Lanka and India shares a very deep-rooted history and ties, and we did previously mention that there will be several MOUs signed, and also this official state visit is going to further strengthen the friendship we have for centuries. We are awaiting the arrival of the Prime Minister of India, Narendra Modi, who will be formally welcomed here with the Triforce's Guard of Honor and gun salute. ඉන්දියා ග්‍රාමාත්‍යවරයා පිළිගැනීම සඳහා ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ ගරු ජනාධිපති අනුර කුමාර දිසානායක මැතිතුමන් මේ අවස්ථාවට සම්ප්‍රාප්ත වුණා. ඒ වගේම ගරු අග්‍රාමාත්‍යතුමිය ඇතුළු අමාත්‍ය මණ්ඩලයේ නියෝජිත පිරිසත්, ඒ වගේම ශ්‍රී ලංකා රජයේ නියෝජිත පිරිසත් මේ අවස්ථාව සඳහා සහභාගී වී සිටිනවා. අප බලාපොරොත්තු වෙන්නේ ඉන්දියා ග්‍රාමාත්‍යවරයාගේ පැමිණීමයි. ශ්‍රී ලංකාවයි ඉන්දියාව අතර පැවති රාජතාන්ත්‍රික බැඳීම රාජතාන්ත්‍රිකත්වයට වඩා එහා ගිය බැඳීමක් බවට පත් වුණු ඉතිහාසයක් දෙරට අතර පවතිනවා. විශේෂයෙන්ම ප්‍රාග් ඓතිහාසික යුගයේ සිට පැවතා දෙරටේ මිත්‍රශීලී සබඳතාය අතර ප්‍රධානයි. භූගෝලීය වශයෙන් දෙරට එක්ව පැවති ඉතිහාසයක් පිළිබඳව අපට ඉතිහාසයේ තොරතුරු වාර්තා වෙනවා. ඒ නිසා සංස්කෘතිකමය වශයෙන්, භූගෝලීය වශයෙන් ඉන්දියාවයි ශ්‍රී ලංකාවයි අතර පැවතුනේ අතිශය මිත්‍රශීලී සබඳතාවක්. මිත්‍රත්වයට පළමු තැන ලබා දීම ඉන්දියාවේ වර්තමාන ප්‍රතිපත්තිය බවට පත්ව තිබෙනවා. අසල්වැසියාට ප්‍රමුඛතාව ලබා දීමේ ප්‍රමුඛතාව මතයි ඉන්දියා දේශපාලනය, ඉන්දියා විදේශ ප්‍රතිපත්තිය මේ වන විට ක්‍රියාත්මකව පවතින්නේ. ඒ අනුව යමින් ඉන්දියාව ලෝකේ බොහෝ රටවල් සමග පවත්වාගෙන යන සබඳතා අතර ශ්‍රී ලංකාව සමග පවතන සබඳතාව අතිශය වැදගත් අවස්ථාවක් විදිහට හඳුන්වන්නට පුළුවන්. වර්තමානයේදී ඉතා විශාල ආර්ථික වර්ධනයක් වේගෙන් අත්පත් කරගන්නා රාජ්‍යයක් ලෙස ඉන්දියාව හඳුන්වන්නට පුළුවන්. ලෝකයේ වැඩිම ජනගහනය වෙසෙන රට. පසුගිය අවුරුදු කිහිපය තුළ ඉතා විශාල දියුණුවක් අත්පත් කරගත් රාජ්‍ය විදිහට ඉන්දියාව පිළිබඳව අපට හඳුන්වා දෙන්නට පුළුවන්කමක් තිබෙනවා. ඒ නිසා ඉන්දියාවේ දේශපාලනයේ කැපී පෙනෙන කාර්යභාරයක් සිදු කිරීම සඳහා වෙහෙසුණු නායකත්වයේ දරූ පුද්ගලයා විදිහට ඉන්දියා ඉතිහාසයට එක්ව තිබෙන්නේ නරේන්ද්‍ර මෝදි මහතායි. එතුමන් විසින් මේ පහුගිය අවුරුදු 10කට ආසන්න කාලය තුළ ඉන්දියාව ලෝකයේ බල සම්පන්න රාජ්‍යයක් ලෙස ඔසවා තැබීම සඳහා ප්‍රමුඛ කාර්යයක් සිදු කළ බවයි ලෝක දේශපාලන විචාරකයින්ගේ මතය බවට පත්ව තිබෙන්නේ. එවන් පසුබිමකදී ඉන්දියා ග්‍රාමාත්‍යවරයා පෙර සඳහන් කළ ඒ ඓතිහාසික මිත්‍රශීලී ගමන් මගේ තවත් පරිච්ඡේදයක් සටහන් කරමින් අසල්වැසියාට ප්‍රමුඛතාව ලබා දීමේ ඉන්දියා විදේශ ප්‍රතිපත්තිය, ඉන්දියා ප්‍රතිපත්තියට අනුව යමින් ශ්‍රී ලංකාවත් සමග මේ මිත්‍රශීලී සබඳතා ගොඩනගා ගැනීමේ අරමුණ ඇතිව අද ශ්‍රී ලංකාවට සම්ප්‍රාප්ත වන්නේ. ශ්‍රී ලංකාවට අවශ්‍යයි ආර්ථික සංවර්ධනයේ විශාල පිම්මක්. ඒ ගමන සඳහා ඉන්දියා අතහිත නිරන්තරයෙන් ලැබුණු අවස්ථාවට දකින්න ලැබුණා.
ආර්ථිකමය වශයෙන් ශ්‍රී ලංකාව අපහසු අවස්ථාවන් වලට පත් වුණු විට ඒ මොහොතේදී ඉන්දිය රජය ඒ වෙනුවෙන් මූලිකව එක්කුණු රාජ්‍යයක් විදිහට හඳුන්වන්නට පුළුවන්. ඒ නිසා ශ්‍රී ලංකාවත් එක්ක නිතර සබඳතා පවත්වාගත් රාජ්‍යයක්. කොවිඩ් වසංගතයේ පැවති සමයේදීත් ඉන්දියා රජයේ අතහිත මට මේ වෙලාවේදී සිහිපත් වෙනවා. මේ ආදි වශයෙන් විවිධ කරුණු කාරණා හා සම්බන්ධව ශ්‍රී ලංකාවත් සමග ඓතිහාසිකව ගොඩනගාගත් සහසබඳතාව අසල්වැසියාට ප්‍රමුඛතාව ලබා දීමේ ඒ ඉන්දිය ප්‍රතිපත්තියට අනුව යමින් අද දවසේදීත් ඉන්දිය ශ්‍රී ලංකා සබඳතා ශක්තිමත් කරන බව සඳහන් කරන්නට අවශ්‍යයි. බලශක්ති ඩිජිටල් කරන ආරක්ෂක සෞඛ්‍ය යන ක්ෂේත්‍රවල ද්විපාර්ශ්වික අවබෝධතා කිවිසුම් මෙහිදී අත්සන් තැබීමට නියමිත වනවා ඉන්දිය අග්‍රාමාත්‍යවරයා ශ්‍රී ලංකා නියෝජිත පිරිස අතර. ඒ වගේම ඉන්දියාව සමග ණය ප්‍රතිව්‍යුහගත කරන ක්‍රියාවලියට දාල ගිවිසුම් දෙපාර්ශ්වය අතර හුවමාරු කර ගැනීමටත් මෙම සංචාරයේදී බලාපොරොත්තු වෙනවා. ඉන්දියා සහයෝගිතාව වෙනුවෙන් සිදු කරන සාම්පූර් සූර්ය විදුලි බලාගාර ව්‍යාපෘති ආරම්භ කිරීමත් ඒ වගේම උෂ්ණත්වයේ සාර්ධතාවය පාලනය කළ හැකි දඹුල්ල කෘෂි ගබඩා සංකීර්ණය නැත්නම් ශීතාගාර ව්‍යාපෘතිය සහ ඉන්දියානු පරිත්‍යාගයක් ලෙස ලැබුණු ආගමික ස්ථාන 5000ක් සඳහා සූර්ය පැනල සවිකිරීමේ ව්‍යාපෘතිය විවෘත කිරීමත් ඉන්දියා ග්‍රාමාත්‍ය නරේන්ද්‍ර මෝදි මහතා අතින් මෙවර සිදු කිරීමට නියමිතයි. අපට දැන් දක්නට ලැබෙනවා ඉන්දියා ග්‍රාමාත්‍යවරයා පිළිගැනීම වෙනුවෙන් වූ නිල උත්සවය පැවැත්වෙන නිදහස් මන්දිර පරිශ්‍රයට එතුමන්ගේ සම්ප්‍රාප්තිය සිදුවන ආකාරය. We will now witness the arrival of the Prime Minister of India, Narendra Modi, at the Independence Square premises, where he will be officially welcomed. பாரத தேசத்தின் கௌரவ பிரதமர் நரேந்திர மோடி அவர்களுடைய வருகை இப்பொழுது இடம்பெறுகின்றது. கொழும்பு 7 அமைந்திருக்கின்ற சுதந்திர சதுக்கத்தில் அவருக்கான உத்தியோகபூர்வ வரவேற்பு வைபவம் சிறந்த முறையில் ஏற்பாடு செய்திருக்கின்றது. பாரத தேசத்தின் கௌரவ பிரதமர் நரேந்திர மோடி அவர்களை இலங்கை ஜனநாயக சோசலிச குடியரசின் கௌரவ ஜனாதிபதி அன்ருகுமார் திசாநாயக்க அவர்கள் இப்பொழுது வரவேற்க உள்ளார்கள். இலங்கை திருநாட்டின் அமைச்சர்களும் அதேபோல இந்தியாவிலிருந்து கௌரவ பிரதமரோடு வருகை தந்த வெளியுறவு அமைச்சர் எஸ் ஜெய்சங்கர் அவர்கள் உட்பட உயர்மட்ட குழுவினரும் இங்கே ஒன்று கூடியிருப்பதை நாங்கள் காணக்கூடியதாக இருக்கின்றது. அத்தோடு முப்படையின் தளபதிகள் மற்றும் முப்படை வீரர்களுடைய மரியாதை அணிவகுப்பும் இந்த வேளையில் பாரத தேசத்தின் கௌரவ பிரதமர் நரேந்திர மோடி அவர்களுக்கு வழங்கப்படவிருப்பதை நாங்கள் நினைவுபடுத்துகின்றோம். கடந்த டிசம்பர் மாதம் அனுகுமார் திசாநாயக்க ஜனாதிபதி அவர்கள் இந்திய தேசத்துக்கு உத்தியோகபூர்வ விஜயம் மேற்கொண்டது யாவரும் அறிந்த விடயம். அதன் பின்னதாக விடுக்கப்பட்ட அழைப்பின் பேரிலேயே பாரத தேசத்தின் கௌரவ பிரதமர் நரேந்திர மோடி அவர்கள் உத்தியோகபூர்வ விஜயம் ஒன்றினை இலங்கைக்கு மேற்கொண்டிருக்கின்றார். 3 நாள் உத்தியோகபூர்வ விஜயமாக இந்த விஜயம் அமைகின்றது. அந்த வகையிலே இந்த விஜயத்தினூடாக நாட்டினுடைய பொருளாதாரம் மீள கட்டியெழுப்பப்படும் என்பதே அனைவருடைய எதிர்பார்ப்பாகவும் அமைந்திருக்கின்றது. இலங்கைக்கும் இந்தியாவுக்கும் இடையில் இருக்கின்ற பல நூற்றாண்டு கால நட்புறவை அந்த உறவை உறுதிப்படுத்துகின்ற வகையிலே இந்த விஜயம் அமையும் என்பதில் மாற்று கருத்துக்கு இடமில்லை. ஆகவே பாரத தேசத்தின் கௌரவ பிரதமர் நரேந்திர மோடி அவர்கள் இப்பொழுது கொழும்பு 7 அமைந்திருக்கின்ற சுதந்திர சதுக்கத்துக்கு வருகை தருவதை நீங்கள் காணுகின்றீர்கள். தேசிய அலைவரிசை ஊடாக நாங்கள் இதனை உங்களுக்காகவே நேரடியாக அஞ்சல் செய்கின்றோம். இம்மோடு இணைந்து பல சகோதர அலைவரிசைகளும் சமூக ஊடகங்களும் இவற்றினை மக்களுக்காக வழங்கி வண்ணமாக இருக்கின்றார்கள். ஆகவே நரேந்திர மோடி அவர்களுடைய இந்த வருகை சர்வதேசம் முற்று பார்க்கின்ற ஒரு முக்கியமான ஒரு தினமாக விடயமாக அமைகின்றது. அந்த வகையிலே ஏற்கனவே பல நிதி உதவிகளை நமக்கு இந்திய நாடு வழங்கியிருக்கின்றது. மீண்டும் நாங்கள் பொருளாதாரத்தில் மீளெழுச்சி பெற வேண்டிய ஒரு முக்கியமான தேவைப்பாடு இருக்கின்றது. ஆகவே அதை பிரதிநிதித்துவப்படுத்தக்கூடிய வகையிலேயே இப்பொழுது பாரத தேசத்தின் கௌரவ பிரதமர் நரேந்திர மோடி அவர்களுடைய வருகை அமைந்திருக்கின்றது. நேற்றிரவு கட்நாயக்க சர்வதேச விமான நிலையத்தை வந்தடைந்த பிரதமர் அவர்களுக்கு இப்பொழுது உத்தியோகபூர்வமான வரவேற்பு சுதந்திர சதுக்கத்தில் இப்பொழுது இடம்பெறுவதை நீங்கள் திரையில் காண்கிறீர்கள். දැන් ඉන්දියා ග්‍රාමාත්‍යවරයා වෙනුවෙන් වූ නිල උත්සවයේ වැඩ කටයුතු ආරම්භ කරමින් දෙරටේ ජාතික ගී වාදනය කිරීම සිදුවනවා ඇති.
මිලගට අග්‍රාමාත්‍යවරයෙකු වෙනුවෙන් පිරිනැමෙන සම්මාන වෙඩිපොර 19ක් පිරිනැමීම සිදු කරමින් ඉන්දියා අග්‍රාමාත්‍යවරයාට ශ්‍රී ලංකා රාජ්‍ය ආචාර්ය පිරිනැමෙනවා ඇති. We will now witness the gun salute. இந்திய பிரதமர் அவர்களுக்கான 19 மரியாதை ஓட்டுகள் இப்பொழுது தீர்க்கப்படுகின்றன. සම්මාන වෙඩිමුර තුලින් ඉන්දියා අග්‍රාමාත්‍යවරයාට අග්‍රාමාත්‍යවරයෙකු වෙනුවෙන් පිරිනැමෙන ගෞරවය පිරිනැමීමෙන් අනතුරුව දැන් ශ්‍රී ලංකා යෝධ හමුදාව විසින් තුබන් වෙත පිරිනැමුණු ලබන සම්මාන මුරය පිළිගැනීම සඳහා ඉන්දියා අග්‍රාමාත්‍යවරයාට අරයුම් කරන මොහොතයි අපිට දක්නට ලැබෙන්නේ. இந்திய பிரதமர் நரேந்திர மோடி அவர்களுக்காக உத்தியோகபூர்வ வரவேற்பு வைபவம் இப்பொழுது கொழும்பு 7 சுதந்திர சதுக்கத்தில் இடம்பெறுகின்றது. மரியாதை வேட்டுகள் தீர்க்கப்பட்டன. இதனைத் தொடர்ந்து மரியாதை அணிவகுப்பு இடம்பெறும். இந்திய பிரதமர் நரேந்திர மோடி அவர்கள் கடந்த 10 ஆண்டுகளுக்குள் இலங்கைக்கு விஜயம் செய்கின்ற 4வது சந்தர்ப்பம் இதுவாக அமைகின்றது. 3 நாள் உத்தியோகபூர்வ விஜயம் மேற்கொண்டு இந்திய பிரதமர் கௌரவ நரேந்திர மோடி அவர்கள் இம்முறை இலங்கைக்கு உத்தியோகபூர்வ விஜயம் மேற்கொண்டுள்ளார்கள். ශ්‍රී ලංකා රාජ්‍ය හමුදා ගෞරවය තුමන්ට පිරිනැමීමෙන් අනතුරුව දැන් ඉන්දියා අග්‍රාමාත්‍යවරයා විසින් ශ්‍රී ලංකා රාජ්‍යයේ නියෝජිත පිරිස හඳුනා ගැනීමට නියමිතයි.
ඉන්දියා අගමැතිවරයා සහ ශ්‍රී ලංකා ජනාධිපතිවරයා වෙනුවෙන් ප්‍රභූ සම්මාන පිරිනැමීමෙන් අනතුරුව දැන් දෙරටේ නායකින් දෙපළ තම රාජ්‍යයන්හි නියෝජිත පිරිස හඳුනා ගැනීම සඳහා එක්වන මොහොත ශ්‍රී ලංකාව නියෝජනය කරමින් ශ්‍රී ලංකා අග්‍රාමාත්‍යවරිය ප්‍රමුඛ අමාත්‍ය මණ්ඩලයේ නියෝජිත පිරිසත් ශ්‍රී ලංකා රජයේ නියෝජිත පිරිසත් මේ සඳහා එක්ව සිටිනවා. ඒ වගේම ඉන්දියා අග්‍රාමාත්‍යවරයා සමග ශ්‍රී ලංකාවට පැමිණි විශේෂ නියෝජිත පිරිසත් මේ මොහොත සඳහා එක්ව සිටිනවා. இந்திய கௌரவ பிரதமர் நரேந்திர மோடி அவர்களுக்கான உத்தியோகபூர்வ வரவேற்பு வைபவத்தில் இலங்கை ஜனநாயக சோசலிச குடியரசின் கௌரவ பிரதமர் உட்பட அமைச்சர்களை இப்பொழுது அறிமுகப்படுத்தி வைக்கின்ற சந்தர்ப்பத்தை நீங்கள் திரையில் காண்கின்றீர்கள். அதேபோல இந்தியாவிலிருந்து வருகை தந்திருக்கின்ற இந்திய வெளியுறவு அமைச்சர் கலாநிதி எஸ் ஜெயசங்கர் உட்பட உயர்மட்ட குழுவினரையும் இலங்கை திருநாட்டின் ஜனாதிபதி அனுர்குமார் திசாநாயக்க அவர்களுக்கு கௌரவ பிரதமர் நரேந்திர மோடி அவர்கள் இப்பொழுது அறிமுகம் செய்து வைப்பார்கள். We are now witnessing the Prime Minister of India, Narendra Modi, being introduced to the Prime Minister of Sri Lanka, including the official parliamentarians of Sri Lanka, who is being introduced right now to the Prime Minister of India, Narendra Modi, by Honorable President Anurakkumara Dissanayaka. பாதுகாப்பு, சுகாதாரம், எரிசக்தி, டிஜிட்டல் பொருளாதாரம் என்கின்ற பல அமைப்புகளை கொண்ட இருதரப்பு ஒப்பந்தங்கள் பலவற்றில் இந்திய கௌரவ பிரதமர் நரேந்திர மோடி அவர்கள் கைச்சாத்திட உள்ளார்கள். அதனைத் தொடர்ந்து இன்று அரச பிரதிநிதிகள், எதிர்க்கட்சி பிரதிநிதிகள் மற்றும் வடக்கு கிழக்கில் இருக்கின்ற தமிழ் மக்கள் பிரதிநிதிகள் மற்றும் மலையக மக்கள் பிரதிநிதிகளை கௌரவ பிரதமர் நரேந்திர மோடி அவர்கள் சந்திக்க உள்ளார்கள். விசேடமாக நாட்டினுடைய பொருளாதார மீளெழுச்சிக்கு உதயமாக்கும் ஒரு சந்தர்ப்பமாக இந்த விஜயம் அமைந்திருக்கின்றது. ඉන්දියාව ශ්‍රී ලංකාව ලෝකයේ කැපී පෙනෙන භූමියක පිහිටා තිබෙන රාජ්‍ය දෙකක්. සංස්කෘතිකමය වශයෙන් ඓතිහාසික සබඳතා ගණනාවක් මේ දෙරටේ ඉතිහාසය තුළ ලියවී තිබෙනවා. ඒ නිසාම ශ්‍රී ලංකාවේ ඉතිහාසය පෝෂණය වීමේදී ඒ සඳහා හේතුපාදක වුණු ඉන්දිය උපසංස්කෘතික ලක්ෂණ ශ්‍රී ලංකාව තුළත් විද්‍යාමාන වුණු තැන් අපට දක්නට ලැබුණා. ඒ නිසා මේ දෙරටේ රාජ්‍ය නායක හමුව වර්තමානයේ සිදුවෙන සුවිශේෂී අවස්ථාවක් වන වාසයේම මේ ඓතිහාසික ගමන් මගක තවත් සුවිශේෂී පියවරක් විදිහට හඳුන්වන්නට පුළුවන්. ඒ අනුව අද එතුමන්ට රාජ්‍ය ගෞරවය ශ්‍රී ලංකාව වෙනුවෙන් මෙලෙස පිරිනමා එතුමන් පිළිගැනීම වෙනුවෙන් එළ උත්සවය සිදු කරන වාසයේම ඉන් අනතුරුව ශ්‍රී ලංකා ජනාධිපතිවරයා සහ ඉන්දියා අග්‍රාමාත්‍යවරයා අතර දෙරටේ නිල සාකච්ඡා රාජනායක මට්ටමේ සාකච්ඡා ආරම්භ කිරීමට නියමිතයි. එහිදී විශේෂ ගිවිසුම් කිහිපයකටත් සම්බන්ධ නියමිතයි. මාබට පෙර සඳහන් කළාසේ ඩිජිටල් එවැගේම බලශක්ති ආරක්ෂක සහ සෞඛ්‍ය අංශ ප්‍රමුඛ කරගත් දෙරටේ ආර්ථික සහයෝගිතාව නැංවෙන ගිවිසුම් මේ අතර ප්‍රධාන වශයෙන් බලගැන්වීමට නියමිතව තිබෙනවා. එවැගේම තවත් අවශේෂ කරුණු ගණනාවක් සඳහා ඉන්දියා අග්‍රාමාත්‍යවරයාගේ සහභාගීත්වය සනාථ කොට තිබෙනවා. ඒ අතර සාම්පූර්හි විදුලි බලාගාරයේ ආරම්භ කිරීමේ කාර්යය සඳහා එතුමන් සහභාගී වෙනවා. දඹුල්ලේදී විශේෂ ආර්ථික කලාපයක් ස්ථාපනය සඳහා විශේෂයෙන්ම ගබඩා පහසුකම් සහිත නවීන තාක්ෂණික පහසුකම් සහිත සීතාගාර පහසුකම් සහිත ගබඩා සංකීර්ණයක් ඉදි කිරීම සඳහා එතුමන්ගේ සහභාගීත්වය සිදු වෙනවා ඇති. ඒ වගේම හෙට දවසේදී එතුමා ජයශ්‍රී මහ බෝධීන් වහන්සේ වැඳ පුදාගෙන හෙට සවස් භාගයේදී ලංකාවෙන් පිටත් යාමට නියමිතයි. ශ්‍රී ලංකාව ඉන්දියාව අතර පවතින මේ මිත්‍රශීලී සබඳතාවන්හි තවත් සුවිශේෂී අවස්ථාවක් විදිහටයි අද දවසේ මේ දෙරටේ රාජ්‍ය නායක හමුව වෙනුවෙන් වූ කටයුතු සිදු වනු ලබන්නේ. இந்திய பிரதமர் கௌரவ நரேந்திர மோடி அவர்களுக்கு உத்தியோகபூர்வ வரவேற்பு வைபவம் கொழும்பு 7 அமைந்திருக்கின்ற சுதந்திர சதுக்கத்தில் வெகு விமர்சையான முறையிலே இடம்பெற்றது. ராணுவ மரியாதை அவருக்காக வழங்கப்பட்டது. இம்முறை இலங்கைக்கு வரை தந்திருக்கின்ற நரேந்திர மோடி அவர்களுடைய இந்த விஜயத்தினூடாக நாட்டிலே பொருளாதார மீளெழுச்சி எழும் என்கின்ற ஒரு எதிர்பார்ப்பு அனைவர் மத்தியிலுமே எழுகின்றது.
ஆகவே கொரோனா பெருந்தொற்று பொருளாதார சிக்கலுக்கு நமக்கு கரம் கொடுத்த இந்திய நாட்டுக்கு நாங்கள் நன்றிகள் செலுத்த நாங்கள் கடமைப்பட்டிருக்கின்றோம். We witnessed the official ceremony to welcome the Indian Prime Minister Narendra Modi at the Independence Square premises, and following the official welcome, we will witness several MOUs signed, key discussions held, and infrastructural projects launched.